දැන් අපි කතා කරන්නේ විස්ථාපන කාල ප්‍රස්ථාරයක් ගැන. විස්ථාපනය y අක්ෂයටත් කාලය x අක්ෂයටත් ගෙන අඳිනු ලබන ප්‍රස්ථාරයක් විස්ථාපන කාල ප්‍රස්ථාරයක් කියලා හඳුන්වනවා. එතකොට මෙන්න මේ විදිහට ඒකක යොදන්න පුළුවන්. විස්ථාපනය මීටර් වලිනුත් කාලය තත්පර වලිනුත් අපිට ලබා ගන්න පුළුවන්. එතකොට මේ ප්‍රස්ථාරය දිහා බලන්න. මේ ප්‍රස්ථාරයෙන් කියවෙන්නේ කුමක්ද? හොඳට හඳුනගන්න. මේ විස්ථාපන කාල ප්‍රස්ථාරයක්. මුලින්ම ඔබගේ ඇස යන්න ඕන එතෙන්ට. විස්ථාපන කාල ප්‍රස්ථාරයක්ද අපිට දීලා තියෙන්නේ ප්‍රවේග කාල ප්‍රස්ථාරයක්ද කියලා මොනින් හඳුනගන්න. මේ දීලා තියෙන විස්ථාපන කාල ප්‍රස්ථාරයක්. එහෙනම් මේ වීඩියෝවෙන් අපි කතා කරන්නේ විස්ථාපන කාල ප්‍රස්ථාරයක් පිළිබඳව. එතකොට මේ විස්ථාපන කාල ප්‍රස්ථාරයේ මේ කොටසින් නිරූපණය වෙන්නේ කුමක්ද? තමගෙන් අහන්න පුළුවන්. පළමු තත්පර 10 තුල ඒකාකාර ප්‍රවේගය කොපමණද? මේ ඒකාකාර ප්‍රවේගය සොයන්න අපි අනුක්‍රමණය සොයන්න ඕන. අනුක්‍රමණය සොයන්නේ ඔබ දන්නවා y බෙදීම x. අනුක්‍රමණය කියන්නේ y ඛණ්ඩාංක වෙනස බෙදීම x ඛණ්ඩාංක වෙනස. එතකොට අනුක්‍රමණය මගින් අපිට ලැබෙනවා ප්‍රවේගය. එතකොට a සිට b දක්වා ඒකාකාර ප්‍රවේගයකින් තමයි වාහනය චලිත වෙලා තියෙන්නේ. පුද්ගලයා ගමන් කරලා තියෙන්නේ. මේ අවස්ථාවේදී ඔබ දන්නවා විස්ථාපන කාල ප්‍රස්ථාරයක මෙන්න මේ වගේ කොටසක් අපිට දැක්කොත් ඒ කොටස මගින් නිරූපණය වෙන්නේ ඒකාකාර ප්‍රවේගය. එහෙනම් A සිට B දක්වා ඒකාකාර ප්‍රවේගයෙන් තමයි මේ වස්තුව චලිත වෙලා තියෙන්නේ. ඊළඟට B සිට C දක්වා මේ වාහනය මේ වස්තුව නිශ්චලතාවයේ පවතිනවා. එයට හේතුව විස්ථාපනය සිද්ධ වෙලා නැහැ. එමාගේමයි. ඔබ දන්නවා A සිට B දක්වා විස්ථාපනය වැඩි කරගෙන තියෙනවා. ඒ කියන්නේ වාහනය ඒකාකාර ප්‍රවේගයෙන් එකම දිශාවකට ගමන් කරලා. හැබැයි B අවස්ථාවේදී වාහනය එකම තැන නතර කරලා කාලය ගෙවෙනවා. විස්ථාපනය වැඩි වෙන්නේ නැහැ. එමාගේමයි. කීයද විස්ථාපනය? 20යි. එහෙනම් B සිට C දක්වා වාහනය නතර වී ඇත. එහෙනම් B කියන අවස්ථාවේදී පුතේ හොඳට මතක තියාගන්න වාහනය නතර වෙලා තත්පර 10කට. ඉන්පසුව C සිට D දක්වා මේ වස්තුවේ චලිතය කොපමණද කියලා ඇහුවොත් කොහොමද කියලා ඇහුවොත් අපි කොහොමද පිළිතුරු දෙන්නේ? C සිට D දක්වා දිශාව වෙනස් වෙලා මේ ධන දිශාව කියලා ගත්තොත් මේ ඍණ දිශාව. එහෙනම් දිශාව මාරු වෙලා නේද? එහෙනම් වස්තුව නැවත හරවලා තිනවා. එහෙනම් මෙන්න හැරවිල්ල. එහෙනම් හොඳින් මතක තියාගන්න විස්ථාපන කාල ප්‍රස්ථාරයක මෙන්න මේ වගේ බෑවුමක් තියෙනවා නම් ඒ බෑවුමින් නිරූපණය කරන්නේ නැවත හැරීමක්. එතකොට නැවත හැරිලා ආරම්භක ලක්ෂයටම පැමිණෙලා තියෙනවා. එතකොට මුළු විස්ථාපනය බිඳුවයි. ආරම්භක ලක්ෂයත් අවසන් ලක්ෂයත් අතර වෙනසක් නැහැ. එහෙනම් විස්ථාපනය බිඳුවයි. එහෙනම් මේ ප්‍රස්ථාරයේ A සිට B දක්වා ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරලා මෙන්න ඒකාකාර ප්‍රවේගය. B සිට C දක්වා එකම ස්ථානයක වස්තුව නතර වෙලා තියෙනවා. මෙන්න ඒ කොටස. ඉන්පසුව C සිට D දක්වා නැවත මේ වස්තුව හැරිලා ආපස්සට ගමන් කරලා තියෙනවා මුල් පිහිටුම දක්වා. එහෙනම් මෙන්න මේ කොටස. එතකොට වස්තුවේ මුළු විස්ථාපනය කොපමණද? බිඳුවයි. වස්තුව ගමන් කළ මුළු දුර කොපමණද? මෙතන ඉඳන් මෙතෙන්ට ගමන් කරා. මෙතන ඉඳන් ආපස්සට ආවා. එහෙනම් සිදු කළ මුළු විස්ථාපනය බිඳුවක් වන අතර මෙතෙන්ට ආවහම බිඳුවයි. ගමන් කළ මුළු දුර ඔබ දන්නවා 20. මෙතන ඉඳන් මෙතෙන්ට මීටර් 20යි.
ආපස්සටත් මීටර් 20යි. 20යි 20යි මීටර් 40යි. මං හිතනවා මේ වගේ කොටසකින් නිරූපණය වෙන්නේ ඒකාකාර ප්‍රවේගය. මේ වගේ කොටසකින් නිරූපණය වෙන්නේ වස්තුව නැවතී ඇත. මේ වගේ කොටසකින් නිරූපණය වෙන්නේ විස්ථාපන කාල ප්‍රස්ථාරයක නැවත ආපස්සට හැරිලා ඒකාකාර ප්‍රවේගයෙන් පැමිණෙන බව. එහෙනම් මේ අපි කතා කරේ විස්ථාපන කාල ප්‍රස්ථාරය. හරි ලේසි ඔළුවට දාගන්න. දැන් අපි බලමු විස්ථාපන කාල ප්‍රස්ථාරයකින් කොහොමද ඒකාකාර ප්‍රවේගය ගණනය කරන්න කියලා. ඔබට මං කලින් කිව්වා A සිට B දක්වා ඒකාකාර ප්‍රවේගයෙන් තමයි මේ වස්තුව ගමන් කරලා තියෙන්නේ. අපි අන්න මේ ඒකාකාර ප්‍රවේගයේ අගය හොයමු. එතකොට A සිට B දක්වා ප්‍රස්ථාරයේ අනුක්‍රමණයෙන් හොඳට මතක තියාගන්න අනුක්‍රමණයෙන් අපිට ඒකාකාර ප්‍රවේගයේ අගය ලබා ගන්න පුළුවන්. එතකොට A සිට B දක්වා අනුක්‍රමණය සෙවිය යුතු වෙනවා. කොහොමද අනුක්‍රමණය හොයන්නේ? ඔබ දන්නවා ගණිතයේදී අනුක්‍රමණය සොයන්නේ y ඛණ්ඩාංක වෙනස බෙදීම x ඛණ්ඩාංක වෙනස. එතකොට b වල ඛණ්ඩාංක අපි ගත්තොත් 10 20. a වල ඛණ්ඩාංක ගත්තොත් බිඳුවේ බිඳුව. එහෙනම් y ඛණ්ඩාංක වෙනස කියන්නේ 20න් බිඳුවක් අඩු කරනවා. x ඛණ්ඩාංක වෙනස කියන්නේ 10න් බිඳුවක් අඩු කරනවා. ඔබට පේනවා අනුක්‍රමණය A සිට B දක්වා අපිට ලැබෙනවා 2යි කියලා. එහෙනම් අපි අනුක්‍රමණය සොයාගත්තා. ඒ අනුක්‍රමණයෙන් කියන්නේ අගය ලෙස 2ක් කියලා ලැබුණා. එහෙනම් අනුක්‍රමණයෙන් නිරූපණය වෙන්නේ ඒකාකාර ප්‍රවේගයෙන් වස්තුව ගමන් කර බව. කීයද ඒකාකාර ප්‍රවේගය? 2 ms ඍණ 1. ඒකාකාර ප්‍රවේගයක් නිසා අපිට ඒකක යොදන්න පුළුවන් 2 ms ඍණ 1 කියලා. එහෙනම් A සිට B දක්වා ඒකාකාර ප්‍රවේගයේ අගය අනුක්‍රමණයෙන් අපි සොයාගත්තා 2 ms ඍණ 1. B සිට C දක්වා චලනය වෙලා නැහැ. වස්තුව නිශ්චලයි. එකම තැන. හැබැයි කාලය ගෙවෙනවා. කාලය තත්පර 10ක් ලෙස ගෙවි ගියා. C සිට D දක්වා තමන්ගෙන් ඇහුවොත් ඒකාකාර ප්‍රවේගය කොපමණද කියලා. එයත් අපි ගණනය කරමු. y ඛණ්ඩාංක වෙනස බෙදීම x ඛණ්ඩාංක වෙනස. මේ අවස්ථාවේදී ඛණ්ඩාංක හොයාගන්න. 30 බිඳුව. මෙතන ඛණ්ඩාංක වෙන්නේ 30 බිඳුව. මෙතන ඛණ්ඩාංක 20 20. එහෙනම් y ඛණ්ඩාංක වෙනස අපි බලමු. බිඳුවෙන් අඩු කරනවා 20ක්. 30න් අඩු කරනවා 20ක්. එතකොට අපල ලැබෙනවා ඍණ 20 බෙදීම 10. පිළිතුර ඍණ 2යි. ඍණ මගින් නිරූපණය වෙන්නේ වස්තුව නැවත හැරිලයි කියලා. අන්න හොඳින් මතක තියාගන්න. අපිට ප්‍රස්ථාරය මගිනුත් ලබා ගන්න පුළුවන් y ඛණ්ඩාංක වෙනස බෙදීම x ඛණ්ඩාංක වෙනස මගින් ප්‍රස්ථාරයෙන් අපිට ලැබෙනවා මේ වස්තුව නැවත ආපසු දිශාවට හැරීම සිදු වෙලයි කියලා. ඒ අපිට ලබා ගන්න පුළුවන් මෙතන අගය මගින් ඍණ 2යි ms ඍණ 1. ඍණ වලින් නිරූපණය වෙන්නේ පුතේ ආපසු හැරිලා. එහෙනම් විස්ථාපන කාල ප්‍රස්ථාරයක ඍණාගයක් මෙලෙස ලැබුණොත් අපි අනුක්‍රමණය සොයනකොට ඍණ වලින් නිරූපණය වෙන්නේ නැවත හැරීමක්. ආපසු දිශාවට ධන දිශාවට විරුද්ධව ආපසු ගමන් කරනවයි කියලා. එහෙනම් හොඳින් මතක තියාගන්න ඒකාකාර ප්‍රවේගයෙන් ගමන් කරා නිශ්චලතාවයටපත් වුණා නැවතත් ඒකාකාර ප්‍රවේගයෙන් ආපසු දිශාවට හැරිලා ගමන් කරා. එහෙනම් විස්ථාපන කාල ප්‍රස්ථාරයක් ඔබට පුළුවන් නේද?